ෆේෂල්ස් විතරද කරන්නේ ක්ලීන් අප් කරන්නේ නැද්ද? මොනවද තියෙන ක්ලීන් අප් වර්ග කියලා අහන අයටයි මේ වීඩියෝ එක. මේ තියෙන්නේ අපේ ක්ලීන් අප් එකක වීඩියෝ එකක්. ඉතින් ක්ලීන් අප් එකකදී ඔයාගේ ස්කින් එක අපි ඩබල් ක්ලෙන්ස් කරලා, ස්ක්‍රබ් එකක් කරලා, ස්ටීම් කරලා, බ්ලැක් හෙඩ්ස් වයිට් හෙඩ්ස් හොඳට රිමූව් කරලා, ස්කින් එක ඩීප් ක්ලීන් කරලා, ස්කින් එකට ගැලපෙන හොඳ ෆේස් පැක් එකකුත් ඇප්ලයි කරනවා. ගොඩක් සැලූන් වල වගේ මූණ ටිකක් සුද්ද කරලා ෆේස් පැක් එකකුත් දාන්න නැතුව අපි යවන්නේ නැහැ ඔයාව. ක්ලීන් අප් එකේ නියමිත ප්‍රොසීඩියර් එක අපි ඒ විදිහටම කරලා දෙනවා. ක්ලීන් අප් එකකින් ස්කින් එකේ තියෙන කුණු දූවිලි, බ්ලැක් හෙඩ්ස් වයිට් හෙඩ්ස් අයින් කරලා ස්කින් එක ඩීප් පිරිසිදු කරලා සමට හොඳ පෝෂණයක් දෙන ෆේස් පැක් එකකුත් දාන නිසා ස්කින් එකේ තියෙන ඩල් බව නැති කරගන්න, ඩෙඩ් ස්කින් රිමූව් කරගන්න පුළුවන්. ඒ වගේම ඔයා පාවිච්චි කරන ස්කින් කෙයාර් ප්‍රොඩක්ට්ස් ස්කින් එකට හොඳට ඇබ්සෝබ් කරගන්න උදව් වෙනවා ක්ලීන් අප් එකක් කිරීමෙන්. අපි ළඟ normal clean up, gold clean up, advance clean up, advance clean up with microdermabrasion කියන මේ ක්ලීන් අප් වර්ග හතර තියෙනවා. අපේ නෝමල් ක්ලීන් අප් එකක් ඔයාට රුපියල් 1500කට කරගන්න පුළුවන්. ඉතින් ඔයාට පුළුවන් බියුටි ගැලරි බයි දිල් අපේ සැලොන් එකේ මේ නම්බර් එකට කෝල් එකක් දීලා ඔයාගේ ඇපොයින්ට්මන්ට් එකත් දාලාම එන්න.